Hello guys, මොකද සෙට් එක නම් ඉතින් අදත් ආර්බෝ ටෙක් YouTube channel එක සාදරයෙන් අද පිළිගන්න. ඉතින් අද ගන්න තියෙන්නේ අපිට පළවෙනි ටෙමු වලින් ආපු බඩු ටික. මම මේක ෂොපින් බෑග් එකකින් කවර් කරගත්තා. මං කඩ බැලුවා මොකද වෙන්නේ කියලා. හරි එහෙනම් අපි මේක අන්බොක්ස් කරමු. යෝ බොයිස් ඉතින් අපි මේක අන්පැක් කරගමු. මේකේ බඩු ටික ගාන පිළිවෙල තියාගමු. මේ ෂොපින් එක වැඩක් නෑ. ඊළඟට අපිට පළවෙනියට ඇවිල්ලා තියෙන පෙති බූමරංගේ මේක එක්ස්පීරියන්ස් වීඩියෝ මං අගට දාන්නම්. ඊළඟට අපිට ඇවිල්ලා තියෙනවා පර්ස් එකක්. ඒක අස්සේ තියෙනවා මං ගෙන්නපු ෆයිල් මැනේජ්මන්ට් කේබල් එකක්. ෆයිල් මැනේජ්මන්ට් නෙවෙයි කේබල් මැනේජ්මන්ට් එකක්. හරි මේක අස්සේ ගොඩක් දේවල් තිබ්බා. එක දෙයක් මම නංගිට දුන්නා. ටෙක්නොලොජියා. ඊළඟට අපිට ගේමින් ෆින්ගර් ටිකක් ඇවිල්ලා තියෙනවා. අපිට මේකෙන් මොබයිල් ලෙජන්ඩ්, කාර් ගේම්, මයින්ක්‍රාෆ්ට් වගේ ඒවා ගහන්න පුළුවන් ෆෝන් එකේ. ඉතින් අපි මේ පැත්තේ ඉඳන් මේවා ගැන හරි බොයිස් ඉතින් මේ පැත්තේ ඉඳන් බලද්දි මුලින්ම එන්නේ බූමරංගේ. ඒක නම් එච්චර කතා කරන්න දෙයක්වත් නෑ. අපි ඉතින් මේවා ටික පැත්තකින් තියලා ඒක කතා කරමු. බූමරංගේ ගැන ගත්තොත් එහෙම ඔයාලා පුදුම වෙන දෙයක් තියෙනවා. මේක රේඩියම් තියෙනවා. ඒක නෙමෙයි පුදුම වෙන දේ. යා. ටෙක්නොලොජියා. ඉතින් ඒ වුණාට අනිවාර්යෙන් අනිත් පැත්ත ඇවිල්ලා එනවා. මම මේක එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. ඒ වගේම මම අද එක්ස්පීරියන්ස් වීඩියෝ දානවා. මේකේ අගට ඒකත් ඔයාලා බලන්න. ගන්න නම් ගන්න 800 ගාණක් මට උනේ. මේක 800 ගාණක් හරි 600 ගාණක් හරි. ගන්න අය ගන්න සුපිරි. රේඩියමුත් තියෙනවා රෑට. කියන්නේ මේක චාර්ජ් කරලා තිබ්බම රෑට ඇහුවොත් පේනවා. එහෙනම් අපි යන් ඊළඟ භාණ්ඩෙට. යෝ බොයිස් ඉතින් ඊළඟ අපේ අයිටම් එක තමයි මේ තියෙන්නේ කේබල් මැනේජ්මන්ට් එක ටේප් එක. ඉතින් මේක දිග ඇරලා මෙහෙම රෝල් කරලා මෙහෙම තිබ්බට පස්සේ මැනේජ් එක ගානට ඒක අස්සෙන් කේබල් හිර කරාට පස්සේ හරි. ඉතින් ඔය විදියට කපන්න තියෙන එක කරාට පස්සේ ඉතින් මේක කරපු එක වයර් එකක් පෙන්නන්න. මම හිතන්නේ පින්ඩේ වයර් එක නේ. ඉතින් මෙන්න මේ විදියට මැනේජ් කරලා තියෙනවා ලස්සනට. පේනවද? මෙහෙම කරලා දාන්න තියෙනවා. කපලත් ඔය නම් දාන්න පුළුවන්, ඊට වඩා අරක ලේසි ද ගන්න මං කරලා නෑ. හරි බොයිස් ඉතින් ඒකත් තිබ්බා. ටෙක්නොලොජියා. අපි යන් ඊළඟ අයිටම් එක. ඊළඟ අයිටම් එක තමයි අපේ පර්ස් එක. ඉතින් පෙන්සිල් කේස් එකක්. මේක පිටරට විදියට තමයි හදලා තියෙන්නේ. අපේ රටට ගැලපෙන්න. මෙතන තියෙනවා නිකන් අර මෙතන පින් එකක් තියෙනවා. ඒක අපිට ඇඟට ගහන්න තියෙන තව පොඩ මයික් එක ලෙෆ්ට්. මේ පැත්තට හරි ගහන්න තියෙන. අර පිටරට පොඩි අය ගහනවනේ ස්කූල් එකේ. ඒක එහෙම තියමු. ඒකත් ලස්සනයි. ඊළඟට මේක ගම් ගාලා හරි නිකන් හරි ස්ටිකර් නෙවෙයි මේක. කාඩ් වගයක් දීලා තියෙනවා පැන්ඩොන්ගේ. පැන්ඩොන්ගේ. ඉතින් ඒ ටිකත් අවශ්‍ය නෑ අපිට. ඒ ටිකත් දැන් මෙහෙන් තියමු. ඊට පස්සේ ලොකු පර්ස් එකක් බලා ගන්න පුළුවන්. මෙහෙම පෙවුනට මේ පැත්තෙන් ලොකුවට පේනවා ඔයාලට. ලොකු සීට් එකක් තියෙනවා මේකේ. අම්මට මං අර තිබ්බ එක වැහුවා. නයිස්. මෙන්න මෙතන එක මේකක්. එක පොකට් එකක්. ඊළඟට මෙතනත් තව පොකට් එකක්. ඒකත් ලොකුයි. මෙතන පොඩි මේ වගේ තියෙනවා. කප් කරනවා. ඉතින් ඊළඟ තව පොකට් එකක්. එතන ලොකුවක් තියෙනවා. මෙන්න. ඉන්න එකත් හරියටම පෙන්නන්න. ඔන්න ඔහොම මෙහෙම මෙහෙම. ඉතින් ඉවර නෑ. මෙහෙත් තියෙනවා. මෙන්න මෙහෙම එකක්. මෙන්න මේක දැම්මට පස්සේ පේන්නේ නෑ. උනාට මෙතන මැහුමක් වගේ පේනවා. මෙන්න මෙහෙම. එතනත් එකක් තියෙනවා. එතන පොකට් හරියටම තියෙනවා හතරක් මං හිතන්නේ. ඔය 1 2 3 3යි, මෙතනත් තියෙනවා 3යි 4යි 5යි පහක් තියෙනවා. පොකට් පහක් තියෙනවා. ඉතින් හොඳ පර්ස් එකක් ගන්නවා නම් ගන්න කීයද? 1000 ගාණක් නේ. 1000 ගාණක් වුණේ ශ්‍රී ලංකන් 1000 ගාණක් ශ්‍රී ලංකා රුපීස්. ඉතින් ගන්න අය ගන්න සුපිරි පර්ස් එකක්. එහෙනම් මේ අයිටම් එකත් මරු මේ වගේ දේවල් හම්බ වෙනවා. කැමති නම් ගන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිටම් එකට යන් අපි. Our next item is this.. ඊළඟට තියෙන්නේ ඉංග්‍රීසි දන්නේ නැත්නම් දැන් කියන්නේ. ඊළඟට තියෙන්නේ අපේ අයිටම් එක තමයි ගේමින් ෆින්ගර්. මං කිව්වනේ මුලින්ම. ඉතින් මේක මෙතන මෙහෙම බං මටත් පිස්සු. මේ විදියට අන්පැක් කරගන්න පුළුවන්. මේකට බොක්ස් එකක් දෙනවා. බොක්ස් එක ගත්තේ නෑ, මට මේක වැඩක් නෑ නේ. ඊළඟට මේකෙත් දෙකක් තියෙනවා. මේකේ හතර එක බලන්න ගියේ. මොකද කියම මම ෆෝර් ෆින්ගර් තමයි මයින්ක්‍රාෆ්ට් උනත් ගහන්නේ. නිසා හතර එක ලස්සන ඩිසයින් එකකුත් දීලා තියෙනවා. මේ පේනවා ලාංඡනේ. ලාංඡනේ. ඒ වගේ හතරක් මං ගත්තා. මොකද මං ෆෝර් ෆින්ගර් නේ ඕන ගේම් එකක්. Any game four finger only. ඒ වුණා කාර් ගේම් නම් two finger. ඒක වෙනම කතාවක්. සහ මේක මවුස් ක්ලිකින් නම් බෑ. ඒ වුණාට කීබෝඩ් වලට එහෙම හොඳ පහසුවක් තියෙනවා. මොකද කියනවා නම් හතරක් කියන්නේ මේ තුනක් කන්ට්‍රෝල් කී තුනයි ස්පේස් එක දැම්ම කියන්නේ ගොඩක් ගේම් වලට අවශ්‍ය වෙනවා. මයින්ක්‍රාෆ්ට් වගේ ඒවාට. ඉතින් හොඳයි. ආයි ඒ ගැන කතා කරොත් එහෙම මට තියෙන චීන මං චයිනීස් දන්නේ නෑ. මේ එතන තියෙනවා මේ පිටිපස්සේ තියෙනවා ඒක ප්ලේ කරන්න ඕන විදිය. ඉතින් එච්චරයි. මේඩ් ඉන් චයිනා කියලා ගහලා තියෙනවා. හරි. රැපින් ඒව ඕනේ. හරි මේ විදිහට තමයි අපේ අයිටම් ටික ඉවර වෙන්නේ. This is end of the video, bro. ඉතින් boys, මේ අයිටම් ගැන මොනවද ඔයාලට හිතෙන්නේ? මේ වීඩියෝ ගැන මොනවද හිතෙන්නේ කියලා පහතින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් මේ අයිටම් ගත්තේ කොහෙන්ද කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති. මොකද thumbnail එකේම තියෙනවා. ටෙමු එකෙන් තමයි ගත්තේ. ඉතින් පොඩි කතාවක් තියෙනවා කියන්න. ඉතින් අපිට මේක ගන්න පොඩි අවුලක් ගියා. මොකද කියනවා නම් ඒ කියන්නේ අපිට වාසියකුත් වුණා. අපි ඕඩර් දැම්මා. අපිට කිව්වේ බිස්නස් ඩේ 19ක් වගේ කාලෙකින් එනවා කියලා. ඉතින් ඒක ආවේ නෑ. මාසෙකුත් ගියා. ඊට පස්සේ අපිට මේක ඩොලර් 10ක් වගේ ආවා. ඒ කියන්නේ 3000කට ආසන්න ගාණක් ආවා. ඉතින් ඊළඟට ඒක ආවට පස්සේ අපි තව බූමරං එකකුත් දැම්මා, තව ටෙලස්කෝප් එකක් දැම්මා. ඒක රිවිව් එකක් ඔයාලට ගේන්නම්. ඒක ආවට පස්සේ ඒක එන්නේ නැතුව ඒකේ සල්ලි ආවොත් එහෙම ආයෙ නම් දාන්නේ නෑ. ඉතින් අපි ඒක දැම්මා. ඉතින් ඊට පස්සේ මේ පෙරේදා දවසේ තමයි මේක ආවේ. ඉතින් අපිට සල්ලි ආපු එක ගැන සතුටු වෙනවා. සහ ඔයාලත් ඒ රිස්ක් එක අරගෙන දාන්න ලෑස්ති වෙලා ඉන්න. දානවා නම් දාන්න. ඉතින් තව මේ ටිකේ ෆ්‍රී ගිෆ්ට් මේකක් යනවා. සෙකන්ඩ් ඇනිවර්සරි ෆාම් ලෑන්ඩ් එක. ශ්‍රී ලංකාවට ආවට පස්සේ සෙකන්ඩ් ඇනිවර්සරි ෆාම් ලෑන්ඩ් එක. ඉතින් මං පහත දාලා ඇති ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා. තව මොකද්ද? කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් පින් කරලා තියෙන පළවෙනි කමෙන්ට් එකේම දාලා තියෙනවා. ඒක යන්න ඕන ලින්ක් එක. ඒකෙන් ගිහිල්ලා ඔයාලට ප්ලේ පොඩි ගේම් එකක් ප්ලේ කරන්න තියෙන ෆාම් කරලා ඔයාලට ගන්න පුළුවන් ෆ්‍රී ගිෆ්ට් දෙකක්. ෆ්‍රී ගිෆ්ට් දෙකක් ගන්න පුළුවන්. ඔව් කූපන් උත් එනවා. කූපන් එකම හතරක් හම්බ වෙනවා. ඊට පස්සේ ෆ්‍රී ගිෆ්ට් දෙකයි. කූපන් එක හතරක් වෙනවා. ඉතින් ඒ දෙකක් ගන්න පුළුවන්. තව දින දෙකක් තුනක් හතරක් තියෙනවා. ඉතින් බොයිස්, ඉතින් ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ලයික් කරලා ෂෙයා කරලා උදව් දෙන්න. සබ්ස්ක්‍රයිබ් බෙල් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් ඔයාලා අද පියනවා. ටක් ගාලා අපි සබ් 400 ගහමු. එහෙනම් ඔයාලා අද පියනවා. ගුඩ් බයි. එහෙනම් ඔයාලා අපි ගියා. යෝ යෝ බොයිස් ගර්ල්ස්, ඉතින් මොකද වෙන්නේ? ඉතින් මං කිව්වනේ අගට ගේනවා කියන එක. ඉතින් අපි යවන්න හදන්නේ බූමරංගේ. මෙතන ඉඳන් යවන්නේ පිටිපස්සට යන්න. නැත්තම් ගස් වෙරළම. මේ ටිකක් ඈත පිට්ටනිය යන්නේ. යනවා. ආයි අතට එන එක තමයි අවුල තියෙන්නේ. මොකද කියනවා නම් ඒක පොඩ්ඩක් නැවුණාට මේ ඒකේ කවර් වෙන්න නෙමෙයි අපි දැන්. ඒකයි අවුල ගියේ. නැත්තම් ඉවරයි. ඔන්න එහෙනම් යවන්න හදන්නේ. ඔව් එනවා. අහුල යටින් ගියේ. හරිම දුක් බරයි. ඉරව්. was drones and the latest දැන් දැක්කේ gear. කොහෙද? You abuse it all with a voice so clear. You think it's early, now he's right on time, changing the world with his techie climb. He's a wizard with the screen and code, breaking it down Let's go. with his techie road. Yeah, වැටුණා. Sharp, young and bold, R4 tech's the future, watch it මං හිතනවා මයික් unfold. වැඩ කරනවා කියලා. ඉතින් දැන් ඇති නේද? වාහනත් යනවා. හරි යනවා. මං ගේනවා කියමු ෂොට් එක හරි. එනකොල්ලෝ අද පේනවා. Clicks and views, he's stealing the Goodbye. show with every.